බලාගෙන ගියාම මේ ලෝකේ නරක හැම දේම තියෙන්නේ Tamanට. ඇයි ඒ? ඒක අනුන්ගේ ප්‍රශ්නයක් නෙවෙයි, කාගේද? ඒක අපි දකින විදිහේ ප්‍රශ්නයක් නේ. මතක තියාගන්න, හැම දෙයක්ම ජීවිතේ පුරුදු වෙන්න ධනාත්මකව දකින්න නේ. ප්‍රශ්න ආවත් ඒ ප්‍රශ්න අස්සේ ධනාත්මක දෙයක් දකින්න. ඕක ඉස්සර අපේ මුතුන් මිත්තෝ ළඟ හරි ලස්සනට තිබ්බා. අපිට වඩා ප්‍රශ්න ඉස්සර මුතුන් මිත්තොන්ට තිබ්බද නැද්ද? තිබ්බා. හේනක් කොටාගෙන පැලක ඉඳගෙන අර වන සත්තුන්ගෙන් ඕව ආරක්ෂා කරගෙන ගම්වල ඉඳගෙන නගරයට බඩු භාණ්ඩ අරගෙන ගිහිල්ලා ඔය වෙළඳාම් කරපු මිනිස්සුන්ට අද තාක්ෂණයට වඩා දුර්වල තාක්ෂණයක් තිබිච්ච කාලේ අදට වඩා ප්‍රශ්න ඉස්සර තිබ්බද නැද්ද? තිබ්බා. හැබැයි අද කාලේ මිනිස්සුන්ට ඔය ප්‍රශ්න ටික තිබ්බ නම් අදම අතහැරලා දානවා කරන සේරම ටිකනේ. හරිද? හැබැයි ඒ කාලේ මිනිස්සු මේවා මෙච්චර දුරක් ඇදගෙන ආවේ. මෙච්චරට රට අතීතයේ සම්පෝෂිත වුණේ ඇයි ඒ? හැම ප්‍රශ්නෙම දැක්කේ කොහොමද? ධනාත්මකව දැක්කනේ. හැම දෙයකම ගන්න.